ආයුබෝවන්. අදත් මම අරගෙන ආවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් සෞඛ්‍ය වැඩසටහනක්. ඔයගොල්ලෝ ගොඩ දිනෙක මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි මොනවාද cod liver oil සහ fish oil අතර තියෙන ප්‍රධාන වෙනස්කම් කියලා. ඒ ප්‍රශ්නෙට මම මේ වැඩසටහනින් සම්පූර්ණ උත්තරයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. දැන් අපි බලමු මොනවාද මේ වෙනස්කම් කියලා. පළවෙනි එක තමයි මේක ලබා ගන්න ප්‍රභවය. cod liver oil ගත්තොත් cod liver oil ගන්නේ ඇට්ලාන්ටික් සහ පැසිෆික් කියන සාගරවල ජීවත් වෙනවා cod කියලා මත්ස්‍ය විශේෂයක්. මෙන්න මේ මත්ස්‍යයන්ගේ අක්මාවෙන් තමයි cod liver oil වෙන් කරගන්නේ. fish oil වෙන් කරගන්නේ salmon, tuna, mackerel, anchovies වැනි මාළුන්ගෙන් තමයි fish oil වෙන් කරගන්නේ. මේ දෙකේ තියෙන ප්‍රධානම වෙනස්කම තමයි omega 3 fatty acid අන්තර්ගතය. මොනවද මේ omega 3 fatty acid කියන්නේ? මම කලින් වීඩියෝ එකකින් omega 3 fatty acid ගැන පැහැදිලි කරා. omega 3 fatty acid කියන්නේ අපේ ශරීරය විසින් නිපදවාගත නොහැකි නමුත් අපේ ශරීරයට අවශ්‍ය වැදගත් මේද අම්ල ප්‍රභේදයක්. මේ තුල අන්තර්ගත ප්‍රධානම මේද අම්ල තුන තමයි ALA, DHA සහ EPA. මේ ALA කියන මේද අම්ලය අන්තර්ගත වෙනවා සූර්යකාන්ත තෙල්, flaxseed oil සහ සෝයා බෝංචි වල. අපේ ශරීරයට හැකියාවක් තියෙනවා ALA, DHA සහ EPA බවට පරිවර්තනය කරන්න. ඒ වගේම මේ DHA සහ EPA කියන්නේ ඉතාමත් වැදගත් මේද අම්ල දෙකක්. මේකෙන් අපේ ශරීරයේ ප්‍රධාන වශයෙන් මොළයේ ක්‍රියාකාරීත්වය වැඩි කරනවා. ඒ වගේම හෘද ආශ්‍රිත රෝගාබාධ ඇතිවීමේ අවදානම වළක්වනවා. ඒ වගේම වාහිනීවල දේ කැඩිති සිරිවීමේ අවදානම අඩු කරනවා. ඊට පස්සේ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය වැඩි කරනවා. ඒ වගේම වයසට යාමේ වේගය අඩු කරනවා. මොකද මේ කොලජන් නිෂ්පාදනය මගින්. එම නිසා මේ omega 3 fatty acid අපිට ඉතා වැදගත් මේද අම්ල ප්‍රභේදයක්. හැබැයි මේ fish oil සහ cod liver oil ගත්තාම මේවායේ අන්තර්ගත EPA සහ DHA ප්‍රතිශත එකිනෙකට වෙනස් වෙනවා. ප්‍රධාන වශයෙන් ගත්තොත් fish oil වල EPA ප්‍රතිශතය සහ DHA ප්‍රතිශතය වැඩි. සාමාන්‍යයෙන් EPA ප්‍රතිශතය 18යි DHA ප්‍රතිශතය 12යි. හැබැයි cod liver oil වල මෙන්න ප්‍රතිශත අඩුයි. සාමාන්‍යයෙන් ගත්තාම EPA ප්‍රතිශතය 9ක් DHA ප්‍රතිශතය 10ක් පමණ තමයි cod liver oil තුල omega 3 අන්තර්ගත වෙන්නේ. අවසාන වෙනස්කම තමයි විටමින් A හා D අන්තර්ගතය. cod liver oil ගත්තාම cod liver oil තුල විටමින් A හා D වැඩි ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. ඒ වගේම fish oil වල විටමින් A හා D අන්තර්ගත වෙන්නේ ඉතා සුළු ප්‍රමාණවලින්. විටමින් A අපිට උපකාරී වෙනවා රාත්‍රී කාලයේ පෙනීම සාමාන්‍ය පරිදි පවත්වාගෙන යන්න. ඒ වගේම නිරෝගී ප්‍රතිශක්තිකරණ පද්ධතිය පවත්වාගෙන යන්න. ඒ වගේම නිරෝගී සමක් පවත්වාගෙන යන්න සහ වගේම හොඳ ප්‍රජනක සෞඛ්‍යයක් පවත්වාගෙන යාමට හොඳ රීප්‍රොඩක්ටිව් සිස්ටම් එක නිවැරදි ආකාරයෙන් පවත්වාගෙන යාමට අපිට විටමින් A උදව් වෙනවා. ඒ වගේම විටමින් D අපිට උදව් වෙනවා අස්ථි වලට කැල්සියම් සහ ෆොස්ෆරස් අවශෝෂණය කරගන්න. එම නිසා ඔබට විටමින් A අවශ්‍යතාවය වැඩි නම් වෛද්‍යවරයෙකු නිර්දේශ කරයි cod liver oil. හැබැයි මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. වැඩි ප්‍රමාණයක් විටමින් A ගත්තාම විටමින් A toxicity, විටමින් A විෂ වීමේ අවදානමක් තියෙනවා. එහෙම විෂ වුණාම මෙන්න මේ අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් අස්ථි දුර්වල වීම, බෝන් තිනින් කියලා අපි කියනවා. ඊට පස්සේ අක්මා හානි වීම, අක්මාවට හානි වෙන්න පුළුවන්. ඉසරදය, බඩේලිය යාම, ඩයරියා ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔක්කාර ගතිය, සමෙහි ආසාදන සහ සංදි වේදනා ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඉතාමත් වැදගත් කාරණාව තමයි විටමින් A අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩි වුණාම අපිට විකෘති දරුවපත් බර්ත් ඩිෆෙක්ට් ඇතිවීමේ අවදානමක් පවතිනවා. එම නිසා මම කිසිම අවස්ථාවක මේ fish oil වත් cod liver oil වත් ඔබ ලබා ගත යුතුයි කියන නිර්දේශය කරන්නේ නැහැ. මොකද මම හෙදවරයෙක්. මට ඒක කරන්න බෑ. ඒක කළ යුත්තේ වෛද්‍යවරයෙක්. වෛද්‍යවරයෙකු මාර්ගෙන් පමණක් මෙන්න මේ ඖෂධ ලබා ගන්න කියලා මම ඔබට අවධාරණය කරනවා.